cake YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ එන ක්‍රිස්මස් සමයේ මම හිතුවා ඔයගොල්ලන්ට රසවත් ආහාරයක් හදන්න හැටි කියා දෙන්න. මම අද අරගෙන ආවේ ඔයගොල්ලන්ට red velvet cookies හදන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගෙදර හැමෝමත් එක්ක කැම මේසේ ඉඳගෙන තේ එකක් බොන ගම රස විඳින්න පුළුවන් ආදරණීය කෑමක්. ඉතින් අපේ දිරිස් කේක් YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. අපි එහෙනම් බලමු red velvet cookies එක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට මෙතෙන්දී ඕන වෙනවා පාන් පිටි 450ත් 500ත් අතර යන්න පුළුවන්. butter gram 200යි, cocoa powder මේස හැඳි 2යි, සීනි gram 300යි. අමතර වෙනම 50ක් අරගෙන තියෙනවා. අපි කුකි එක උඩින් පොඩ්ඩක් තවර ගන්න තමයි මේ වෙනම ග්‍රෑම් 50ක් අරන් තියෙන්නේ. බිත්තර 2යි, වැල්ල තේ හැඳි 2යි, ෆුඩ් කලරින් මේස් හැඳි එකක්. මෙතෙන්දි මම මේස් හැඳි වලට චුට්ටක් අඩුවෙන් අරගෙන තියෙන්නේ. රෙඩ් වෙල්වෙට් කුකි එකට රතු පාට ගොඩක් ගන්න නම් කලරින් එක තියෙන්න ඕනේ. සුදු විනාකිරි මේ තේ හැඳි දෙකක් අරගෙන තියෙනවා. ලුණු තේ හැඳි කාලයි, බේකින් පවුඩර් තේ හැඳි භාගයයි. මේ ටික තමයි අපිට ඕන වෙන්නේ red velvet cookie එක හදන්න. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපි පාන් පිටි වලට cocoa powder, ලුණු, baking powder මේකට දාලා හොඳින් කලවම් කරගන්න. ඔයගොල්ලන්ට පුළුවන් නම් මේක හලාගෙන පැත්තකින් තියාගන්නත් පුළුවන්. එහෙම හැලුවේ නැතත් ගැටලුවක් නැහැ. මේ ටික හොඳට එකට mix වෙන්නයි ඕනේ. ඔක්කොම එකට දාලා අපි මේක කලවම් කරලා පැත්තකින් මුලින් තියාගමු. දැන් අපි වෙනම බෝල් එකක් අරගෙන ඒකට බටරුයි සීනි දාලා බීට් කරනවා. සීනි ටික බීට් කරලා ටිකක් වෙලා ගිහිල්ලා අපි බිත්තරේ එක බැගින් දාලා තමයි බීට් කරන්නේ. අපි දැන් පටන් ගමු. අපි හොඳින් බටරුයි සීනි බීට් කරගත්තා. අපි දැන් බිත්තර එක ගානේ දාලා ආයි බීට් කරමු. දැන් අපි වැනිලා ටිකත් එකතු කරගමු. දැන් අපි සුදු විනාකිරි ෆුඩ් කලර් එකතු කරගෙන පොඩ්ඩක් බීට් කරගමු. මේ හදාගත්ත මිශ්‍රණයට අපි කලින් හලාගත්ත පිටි ටිකක් දාගෙන ෆෝල් කරගන්න ඕනේ. පිටි ටික ටික දාලා තමයි අපි ඒක කලවම් කරගන්න ඕනේ. හොඳින් මික්ස් කරගන්න තමයි අපිට ඕනේ. විදියට පිටි ටික දාලා හොඳට අපි මේක කලවම් කරගන්නවා. මෙතනදී ඔයගොල්ලෝ ගන්න බිත්තරේ අනුව තෙතමනේ වැඩි නම් තව පාන් පිටි දාලා ඔයගොල්ලෝ හොඳට අනන්න. එතකොට අපිට පිටි ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඒක මම කියලා තියෙන ප්‍රමාණයට අරගෙන ඇලෙන ගතිය ටිකක් වැඩි නම් විතරක් අමතරව පිටි එකතු කරගෙන මේ විදිහට ඩෝ එකක් හදාගන්න. අපි දැන් මේක හොඳින් මිශ්‍ර වුණාට පස්සේ වෙනම අපි ගත්ත සීනි ටික තවරලා තමයි මේක බේක් කරගන්න ඕනේ. මෙතන ගොඩාක් ලොකු ප්‍රමාණයක් හදන්න පුළුවන් කුකීස්. ඕගොල්ලන්ට මේක අත්හදා බලන්න ඕනේ නම් මම දීලා තියෙන රෙසිපියෙන් භාගයක් අරගෙන හදලා try කරලා බලන්න. දැන් අපි හදාගත්ත ඩෝ එකෙන් එකම ප්‍රමාණයෙන් ගන්න මේ වගේ හැඳා පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට අයිස්ක්‍රීම් ස්කූප් එකක් වගේ ගත්තා නම් තවත් පහසුයි. එකම ප්‍රමාණයට කුකීස් ටික අපිට ලස්සනට බේක් කරගන්න පුළුවන්. ඒ වගේම මම මේ වගේ
බේකින් ට්‍රේ එකක් අරගෙන තියෙනවා. ඒකට ඔයිල් පේපර් එකක් දාලා බටර් චුට්ටක් ගාගෙන තියෙන්නේ. මීට වඩා ලොකු තැටියකට උනත් ඔකුන්ට දාගන්න පුළුවන්. මේ අපි වෙනම තියාගත්ත සීනි ග්‍රෑම් 50. ඒකේ පොඩ්ඩක් අපි තවරලා තමයි බේක් කරගන්න තැටියට දාගන්න. එතකොට උඩින් බේක් වෙලා එද්දී කුකී එක හරිම රසයි. මේ විදිහට අපි කුකීස් ටික ට්‍රේ එකට දාගන්න. දැන් මේක අපි උෂ්ණත්වයේ 180ට රත් වෙච්ච oven එකට තමයි දාගන්නේ. මේක විනාඩි 7ක් 10ක් වගේ බේක් කරගන්න ඕනේ. ගොඩාක් වෙලා අපි සාමාන්‍යයෙන් බේක් කරන්නේ නැහැ කුකීස්. ඒ වගේ ප්‍රමාණය ඔයගොල්ලෝගේ oven එක අනුව වෙනස් වෙන්න පුළුවන් උෂ්ණත්වය සහ බේක් වෙන වෙලාව. නමුත් ඔයගොල්ලන්ට මේක අලලා බලනකොට තේරෙනවා බේක් වෙලාද නැද්ද කියලා. ඒ වෙලාව බලලා ඔයගොල්ලන්ට කුකී ටික අයින් කරගන්න පුළුවන්. අපි එහෙනම් දැන් මේක බේක් කරගමු. මේ විදිහට අපි දැන් හදාගත්ත රෙඩ් වෙල්වෙට් කුකීස් ටික. මේ විදිහට ඔයගොල්ලන්ට මේ විදිහට පිළිගන්වන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට මේකට උඩින් ක්‍රීම් චීස් ෆ්‍රොස්ටින් එක දාගන්නත් පුළුවන්. රොයල් අයිසින් දාගන්නත් පුළුවන්. දාලා ඒක උඩින් තව ස්ප්‍රින්කල්ස් වගේ දැම්මොත් කුකීස් ටික තව ලස්සනයි වගේම රසයකුත් ගන්න පුළුවන් මීටත් වඩා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ ඔයගොල්ලන්ට. අපි මේක බේක් කරාට පස්සේ oven එකෙන් අරගෙන ඒ තැටියෙම තියන්න නැතුව කූලින් රැක් එකක් උඩ දාලා කුකී එක හොඳටම නිවුණාට පස්සේ තමයි අපි මේක රස විඳින්න පුළුවන්. ඒ වගේම මේ දේවල් එහෙමම රැක් එකේ උඩ තියන්න එපා. හුලං වදින්න නැති වෙන විදිහට හොඳ භාජනයකට දාලා හුලං වදින්න නැතුව ඔයගොල්ලන්ට මේක කාලයක් සතියක් විතර තියාගෙන කෑමට ගන්න පුළුවන්. මේ වගේ රසවත් ආහාරයක් සමගින් මම ආයෙමත් ඔයගොල්ලෝ මුණ ගැහෙන්න එනවා. ඉතින් අපේ channel එක බලලා හොඳයි නම් යාළුවොත් එක්ක බලන්න share කරන්න, like කරන්න, පල්ලෙහාන් comment කරන්න අමතක කරන්න එපා. තවත් රසබර වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.